හැම පවුලකම ඉන්නවා මුළු පරම්පරාවෙම දුප්පත්කම නැති කරන්න ආපු එක මිනිහෙක්. එයා තමයි අලුත්ම අලුත් වාහනේ ඉස්සෙල්ලාම ගෙදර මිදුලේ නතර කරන්නේ. අම්මා තාත්තට අලුත්ම ගෙයක් හදලා දීලා ඒ මිනිස්සුන්ට ඉන්න හදලා දෙන්නේ ඒ කෙනා. සමහර විට අම්මා තාත්තව ලෝකෙ බලන්න එක්කගෙන යන්නේ ඒ මිනිස්සයා. එහෙම මිනිස්සුන්ගේ තියෙනවා පුතා අපිට හිතා ගන්න බැරි ධාරිතාවයක්. අනිත් මිනිස්සු ගැන දැනෙන මහ අමුතු හැඟීමක් සහ ජීවිතේ කවදාවත් අතාරින්නේ නෑ කියලා හිතෙන හැඟීමක්. අන්න ඒ මනුස්සයා ඔබ වියන්. මුළු පවුලෙම දුප්පත්කම නැති කරන ඒ මනුස්සයා වෙන්න මහන්සි වෙන්න. Every day, late at night, not okay. All I want,